කොහොමද යාළුවනේ අදත් මේ ඔයාලා එක්ක අවල යදින ඇකඩමි බ්‍රෝ YouTube channel එකත් එක්ක මම අද ඔයාලට ගෙන හච් එකෙන් දෙන සුපිරි ඔෆර් එකක් ගැන අපි එන වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මේ වැඩේ කරගන්න හච් සෙල්ක app එක ඩවුන්ලෝඩ් කරගෙන ඒක රෙජිස්ටර් වෙන්න ඕන. ඊට පස්සේ ඔයාලා යන්න ඕන my offer කියන තැනට. එතන තියෙනවා GB 10 20 40 ඒ වගේ GB 100 දක්වාම තියෙනවා. GB 10ක් රුපියල් 95ක් වගේ සුළු මුදලකට ගන්න පුළුවන් GB 20ක් 150ක් වගේ ගානකට GB 40ක් 250කට GB 100ක් 600කට වගේ මුදල අඩුම මුදලකට ගන්න පුළුවන් මේ ඔෆර් එක ඉවර වෙන කලින් ඔයාලා ගන්නයි කියලා කියනවා. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා වීඩියෝ හොඳයි like එකක් දාන්න.